හෙලෝ ගයිස්, ඉතින් ඔන්න අද යන්නේ අපි කැලේ ගෙදර. ඉතින් කැලේ ගෙදර ව්ලොග් එක තමයි ගෙනාවේ. ඉතින් ඉස්සෙල්ලා මම ව්ලොග් එකක් ගෙනාවා. ඒ පළවෙනි ව්ලොග් එක. ඉතින් මේ දෙවෙනි ව්ලොග් එක අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ගයිස් දැන් අපි කැලේ ගෙදරට යන්න යන්නේ. ගෙවල් පාර ඇවිල්ලා අපේ කට්ටිය එනවා. අද අලුතෙන් දෙන්නෙක් ආවා. කැලේ අපේ අද ව්ලොග් එකට අලුතෙන් දෙන්නෙක් ආවා. මං ඒ දෙන්න හඳුන්වලා දෙන්නම්. ඉතින් අපි පුංචි පාරක යනවා. ඉතින් මේ කැලේ පාරක ගෙදර මේගොල්ලෝ හදලා තියෙන අලුත් ගෙදරට මම ඉතින් අර අලුතෙන් ආවේ. තේ කෑල්ල පාරේ ඇවිල්ලා තමයි කැලේට යන්න ඕන. තේ කෑල්ල පාරේ යන ගමන් ඉන්නේ. ඔය යන්නේ අපේ කට්ටිය. ඉතින් ගයිස් වහපු වැස්සට කැලේ ගෙදර වහලා කැඩිලා. පේනවනේ? ඉතින් දැන් අපි මේක හදලම ඔයාලට කැලේ ගෙදර ලුක් එක පෙන්නන්න. මේ බලන්න කිව්වා. ඉතින් ගයිස් දැන් අපේ කැලේ ගෙදර වහලා ගැලවිලා පේනවා ඇති ඔයාලට. ඒ වැහැපු වැස්සට ඉතින් අපරාධ අපි මහන්සි. කමක් නෑ අපි ආයිත් දැන් හදනවා. දැන් අපි බල බල ඉන්නේ මොකද්ද කරන්නේ කියලා වහලට. දැන් වහලා ආයි මුලින් ඉඳන් හදන්න යන්නේ මේ පේනවා ඇති මේ. වහල හොඳටම කැඩිලා. මොකක් හරි මේ ගහක අත්තක් කඩන් හැදලා තමයි. මේ මෙතන මේ මුදුන් වහලේ පොළ කැඩිලා අපිට මුලින් ඉඳන් වහලා හදන්න වෙනවා. අද වීඩියෝ එක ඔයාලට කරන්න පුළුවන් වෙයිද දන්නේ නෑ, බලන් ඉන්නකෝ. ෂි. ඒ මේක මෙතන මොකක් හරි ගහමුද අපි දැන්? මේක නෑ මොකක් හරි කරන්න වෙනවා. මේ මොකක් හරි පොල්ලක් කරනවා. මේ කොහොමද? මොකක් හරි කරන්න. ඕක මදි බං. ඉතින් ගයිස් දැන් වෙලාව 12:41 විතර වෙලා. අලුත් වීඩියෝ එකට ආපු ඩබල්. හායි කිය. හායි. හායි. ගයිස් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකොන් එකට ඕල් ප්‍රෙස් දාගෙන යන්න. මිනුර අයියා අපේ වහලට පුවක් කොටයක් කපනවා. පුව කොටයක් නෙවෙයි පුවක් පොඩි. දැන් මයික් එක කොහොම මයික් එක මුටි ගසක්. ගයිස් දැන් අපේ වහලේ වැඩේ පටන් ගත්තා. ඉෂාර් අයියයි රමිරුයි වහල හදාගෙන යනවා මුලින් ඉඳන්. බොක්කෙම වැඩ. ඉතින් ඒ අතරේ මිනුර අයියා අපේ හාල් එක තියන්න ගියා. බං එළියට. ඒ මොකටද? අනේ වරෙන්. මොකද්ද? උඹට නෙමේ බං මේක ඇතුලේ ඇඹලෙක් ගිහිල්ලා. අයියෝ. ඔව්. හැලුණා. හරි. මිනුර අයියා බත ගහන්න යන්නේ. මොකද්ද? මේ තියෙන්නේ. බේයා. මේ දර මේ වේයොක් කාලා. එහෙනම් කපලා දියන්න. අයියෝ මං දර කපන්න දන්නේ නෑ. දියම් මං ඉතින් දන්නේ නෑ දර කපන්න? මූ නම් ගෙදරක වැඩක් කරනව නැද්ද කොහෙ? යකෝ මං උයන විතරයි මං දර කපන්න දන්නේ. අපේ ගෙදර හදන් ගෑස් එක. ආ වැඩේ කරා. මෙයා කිව්වා අවුලක් නැතුව කට්ටිය ඔන්න වහලා හදන වැඩේ පටන්ගෙන තියෙන්නේ. මිනුර අයියා බත ගහනවා. තාම ඔයාලා මගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා like කරලා comment කරලා යාළුවන්ට බලන්න share කරන්න. අමතක කරන්න එපා. ඉතින් මෙයාගේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්. සනියා. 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 කියලා ගියොත් එහෙම නිකන් ඉන්නේ. අයියෝ. මේ ඇම්බල අයියෝ නම් මහා කරදරයක් බං. ඒකට දන්නේ නෑ කිය මිනුර නටන එකක් බං. ඔව් පොඩ්ඩක් ඉඳ. ඉතින් ගයිස් ඔන්න අපේ බත තියාගත්තා. බත ඉදෙනකන් අපි වහල ගහගමු. මේ. වහල දැන් සම්පූර්ණයෙන්ම ගැඩිලා තියෙන්නේ ගයිස්. ඉතින් ගයිස් ඔයාලා තාම මගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා comment කරලා share කරලා එකතු වෙන්න. වගේම ඔයාලා මගේ පළවෙනි vlog එක බැලුවේ නැත්නම් දැන්මම මේ vlog එකත් බලලා ඉන්න. ඉවරයි. ඔය යටින් ඇයි අයියා නැතේ කොහෙද මං කියන්නේ? ඇයි ඔය ඇහුවේ යනවද නැද්ද කියලා? අනේ මට බෑ. ගයිස් අපේ කැලේ දැට ඔන්න අලුතෙන් මේ අයියලා දෙන්නෙක්. එහෙමද? ඇයි? උඹ කොහොමද එඩිට් කරගත්තේ? අරු මේ ස්කිල් මගේ ස්කිල් එක අර මටම අප්පිරිය වුණා හොඳේ. මාමා ඕකෙන් ඇයි දුර දීලා ගහන්නේ? අම්මට. උඹ අල්ලයි ගහන ගහන්න. රිමෝට් එක. මරු බයි. මොකද කරන්නේ මං ගහන්නේ නැද්ද? තැම්බෙනවා තම්බල බේලලා තෙල් දාලා නේ ගන්නේ. හැඩ් කපන් බලන්න. කවුද දෙල් පොත යන? පොඩ්ඩෙන් නෑ හැඩ් ආයෙ කිව්වේ. මොකද කියන්නේ? තාම නෑනේ. වතුර දාන්න මදි බං. එහෙනම් චුට්ටක් දාන්න. උඹ නේ මට කියන්නේ. පොඩ්ඩක් උඹ ගෙදර යන නෑ. මේ උඹ අද උයන් එනවා. අද අම්මා පොඩි එකට උයන්න දීලා. රසකාරක පැකට් එක. දාපන් දාපන් දැම්ම දාපන්. ඕකට දැම්ම දාන්න. ලුණු දාපන් ලුණු දාපන්. තෙලට දාන්නේ තෙලට. මේකයි බතුයි කන්නේ. තක්කාලි කප. මොනවද දැන් අපි කන්නේ? සෝයයි බතුයි. තෙරේ? තක්කාලි. අර ආ තෙරට දාන්නේ. මොනවද කන්නේ? පොල් සම්බල හදන්න පුළුවන්. පොල් හිනා වෙන්න එපා, හිනා වෙන්න එපා. ගන්න නෑ මං කිව්වා දැන්. අනේ මට පොල් ගෙඩිය බින්දක් තියන්කෝ ගන්න. ආ මං මිනුක ඉතින් මොකෝ ඉතින් ගැහුවා ඉතින් කස්ටමර් එක. ගැහුවා. ඒ බං මට පොල් වතුර ඕන බං. වාව්. ඔව් පොල් වතුර තියෙද්දි. කටල්ලන් කටල්ලන් ඔම්ම. ඔය අල්ලන්. ආයෙ. බොක් කාලා ගන්න. නයිස්. ගයිස් අපිට හොඳටම වහලා ගහ ගන්න බැරි වුණා. හැබැයි අපි අර ඉටි කොලේ චුට්ටක් උඩට දාලා පොඩ්ඩක් අටවල වගේ ගත්තා. ඉතින් ගයිස් දැන් වෙලාව 2:15 විතර වෙලා. කඩිය හයි ගිහින් අතල. හරි තෝරේ නෑ හරි. කිරිකක් දාන්න ඔබට අවුලක් නෑ පොඩි එකක් වතුර. ඒ මචං ඒක නම් මගේ ඇකවුන්ට් එක ID එක තියෙනවනේ. මා ඒ මේ මාර මට එක්ක අර මෙන්න දැන් බං. අය කරලා ගන්න ලොකු තමයි ඌ ටයිප් කර වෙලා එන්නේ. කුරුඳු එහෙම තියෙනවා අර නෑ නෑ බං මට. ඒත් දෙක ඩවුන් කරගෙන. පොඩ්ඩක් ඉන්න පුපුරන්න. මේ හින්දා පාර වීඩියෝ එක ගන්න. බබා බබා මට අවුල්. ඩෙලිවරි. කට්ටිය මුන් ඇඳුම් දන්නේ නැහැ නේ බං දන්නේ. ආ ඒක රසකාරක තියෙනවා. ඒ රසකාරක දාලා. මෙන්න. ඔය ඔය ටික ගන්න. ඒ නෑ මෙහෙම හොඳයි බං. පොඩ්ඩක් සෝය ටික දාන්න. වතුර පොඩ්ඩක් වතුර පොඩ්ඩක් දාන්න බං. පොඩ්ඩක් ඉන්න. අර ඒ බස් ටිකක් කිව්වා. අපි බෝල් එක පෙන්නන්නේ. ඉල්ලුවා? ඉවද. බෝම්බ වැඩ නැහැ බං. ඒක වැඩ නෑ. පරණ කොට නෑ. පොඩ්ඩක් ඉන්න. මෙන්න. රස රස. ඕකට ඉතින් කවුරුත් කියන්නේ දාන්නේ කියලා. ඕක දාන්න. යකෝ ජෝකර් බෝල් එක. ආ මේ දාන්න. යකෝ ජෝකර් බෝල් එක මේ. එන්නේ නෑ කවුරුත් ළඟට. ඉස්සර නම් එන්නේ නෑ කවුරුත් ළඟට දෙන්න ගෙන. ඒ ස්ටෝර් එකේ තියෙනවා. වතුර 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 වතුර. නම් මොකෙක් මං ළඟට එන්න බෑ. පොඩ්ඩක් පොඩ්ඩක් දාන්න. බං ගාගෙන ගියාම එන්නේ නෑ ළඟට කවුරුත්. බං දැන් බඩ ගන්නේ. මේ ලුණු දැම්මේ නෑ ලුණු. ඉස්සර හොඳ ඉස්සර. දැන් ගන්න එන්න ලොකු ඉන්න මං උඩ ගන්න. හැබැයි නිතරම හෙඩ් ගන්න. අද රෑට භීෂණ වතුරන හොඳේ කවුරුත් එන්නේ රිමෝට්. නෑ. ජෙම්. ජෙම් 100. මෙම්බර්ෂිප්. ජෙම් 100. ජෙම් 100. ඒක ලයිට් එක එක නෑ. නෑ නෑ බං 150 ජෙම් මොන මේ මොන මේ කැටේ තියෙන්නේ. මිරික මිරික දාන්න ඕන නැත්තම් මේකේ වතුර. ඔව්. අත පිච්චෙනවා බං. මගේ මේ ලයිට් එක දිග දැක්කා. තව ඒ ගැන මාසෙන් මාසෙට දවසෙන් දවසට. දවසට මාසෙට 1500 පාටේ අයින් කරා. කැපෙන බං අම්මා. දවසෙන් දවස 5000 5000. මං ඇත්ත නෑ බං. නෑ නෑ. දැන් වෙලාව හරියටම 3:01. මදිනේ. මදි. අඩෝ ඒක සුව. පොඩ්ඩක් දෙනවා. මේක අල්ලන් කරන්න. ඔය වැඩි. මට අතින් යන එපා. ඒ ඔය පොල් ගෙඩි දාන්නේ. අර ඒකේ පොල් ගන්න. ආ පොල් නම් බලන්න. මචං අයියා කෑ ගහනවා. චීනි උන් වගේ බං අර මොකක් හරි කෑවක් කපුණාම උනුත් එහෙම නෑනේ. ගානනේ. අන්න සෝය හොඳට ආකාරයට ආ සෝය විතරයි. දුක්කට දැම්මේ. පොල් සම්බල් කැරට් කඩියා. කැරට් නැති ලොකු ඒවා. ඉතින් ගයිස් ඔයාලට මේ කැරට් වගේ පේන්නේ පොල් සම්බල්. ඇත්තම කිව්වොත් මම හැදුවේ. ඒ වගේම ගයිස් සෝය එක හැදුවේ මිනුර අයියා, පසින්දු අයියා, හිමාෂ අයියා තුන්දෙනාම එකතු වෙලා බත ලිපේ හැදුවේ මිනුර අයියා. ඊට පස්සේ ගෙහෙල් කොලේ කපන් ආ විශාර අයියා. ඒ වගේම කවුරුත් බෙදිලා බෙදිලා වැඩ ටික කරගෙන ගියා. ගයිස් පොල් සම්බල හදිස්සියෙන් හදපු නිසා ඒ වීඩියෝ ක්ලිප් එක ගේන්න බැරි වුණා. අපරාධේ කියන්න බෑ, කෑම ටික නම් පංකාදු පහයි යාළුවනේ. හිතුවේ යකා. මං විසිකොළාවක් කළා. යකෝ සෝන් දෙකක් හදන කොස් ගහලා මේ. අවුලක් නෑ එක්කෙනෙක් 20. මං ඉන්න තැන මං නෑ මේක මං ආයෙත් දාන්න. පව් බං වටපිටාව ඔක්කොම දැම්ම අපි. දැන් ඔය ඔය පලයන් කෑම ටික. මෙතන වැඩි දඟලන්න එපා. මේ මොකද ඉඳ බෑ නැගලා ගියා නැත්තම් මෙහෙම. බං මරා ගන්න ඕන බං ලෝකේ. නෑ ඌ තමයි අර විලාස් බෑ කියලා. වැදුනොත් උඩ එකපාර. මදිය මං තියෙන බලහන් පොල් සම්බල් නේ. මොන පොල් සම්බල් ටිකක් දියන්නකෝ. ආ. මෙන්න පොල් සම්බල්. මට සෝය වැඩි බං. පොල් සම්බල්. ආයි කා ගන්න බෑ. මෙන්න ඉෂාර් පොල් සම්බල්. මූ තිබ්බ සේරම මිරිස් කුඩු ටික හරි. ඔව් මේ. ඊට සන්දා නෑ අඟහරු වාදා. හා. මූ මූ කැමති වෙයිද දන්නේ නෑ. අනේ හොඳේ. කිල්ලම හොඳ වේදි කිල්ලම දාගෙන යන්න බං හොඳේ. හැබැයි ඔය BR වලදී වගේ. පස්සේ වලදී උඹට ඕන නම් ඕන විදිහට. මං BR දාගන්නේ කවුද? අනේ හොඳේ රේණුක. රේණුක. අපි යමු ගයිස් කට්ටියගේ අදහස් කොහමද කියලා. අදහස් මොකද්ද? සුපිරි. හොඳයි හොඳයි බං. අදහස කියන්න. නියමයි ඈ. එලකිරි. ගයිස් ඉතින් අද ගත්තු එක්ස්පීරියන්ස් එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා මේ වීඩියෝ එකට අනිවාර්යෙන්ම like එකක් දාන්න. එහෙනම් අනිවාර්යෙන් අලුත් වීඩියෝ එකක් ළඟදිම ගේනවා. ඉතින් එතකන් රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක. එහෙනම් අපි ගිහින් goodbye. Bye. කිල්ලම හොඳ වේදි කිල්ලම දාගෙන යන්න බං හොඳේ. හැබැයි ඔය BR වලදී වටිනවා. පස්සේ වලදී උඹට ඕන නම් ඕන විදිහට. මං BR දාගන්නේ කවුද? අනේ හොඳේ රේණුක. රේණුක. මං.